සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා මගේ YouTube නාලිකාවට අලුත් කෙනෙක් නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක ටච් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඉතින් පහුගිය දවස්වල ගොඩක් Facebook එකේ වයිරල් වුණ පෝස්ට් එකක් තමයි වෙඩින් එක මනමාලියක් ගැන. ඉතින් මේ පෝස්ට් එක ගොඩක් පේජ් වල වගේම ගොඩක් සමාජ මාධ්‍ය ජාලාවල ෂෙයා වුණා. ඉතින් මේ ගැන මේ වෙඩින් එකේ හිටපු මනමාලි මෙන්න මේ විදිහට උත්තරයක් ලබා දීලා තියෙනවා. ඉතින් අපි එහෙනම් දැන් අපේ සම්පූර්ණ වීඩියෝ එකට යමු. මේ පෙරේදා මේ වෙඩින් එක තිබ්බ නංගි එයාගේ වෙඩින් එක එයාට ප්‍රශ්නයක් නැත්තම් ඔයාලා ප්‍රශ්නයක් කරගන්න එපා ප්ලීස්. මේ එයා නංගිගේම කටින් අහගන්නකෝ විස්තරේ. පෙරේද මගේ වෙඩින් එක තිබ්බා. ඉතින් ඒ ලස්සන දවසේ මං බිසී වෙලා හිටියේ. ඉතින් මට යාළුවෙක් කතා කරලා කිව්වා මගේ පෝස්ට් එක මෙහෙම ෂෙයා වෙනවා. ඒකේ මගේ මෙහෙම ෆොටෝ එහෙම ෂෙයා, ෆොටෝ වීඩියෝ එහෙම හදලා පෝස්ට් එහෙම ෂෙයා වෙනවා කියලා. ඉතින් මං ගිහින් බැලුවහම මගේ ෆොටෝස් එහෙම Facebook වල TikTok වල ෂෙයා වෙලා තිබ්බා. මගේ වෙඩින් එක ගැන මට ප්‍රශ්නයක් නැත්තම් ඔයාලා ප්‍රශ්නයක් කරගන්න එපා. මගේ වෙඩින් ඩ්‍රෙසින් එකේ පොඩි පොඩි ප්‍රශ්න තිබ්බා. ඒ වුණාට ඒ දේවල් ඔයාලා ප්‍රශ්නයක් කරගන්නත් එපා. මොකද මට ඒවා කිසි ප්‍රශ්නයක් වෙන දේවල් නෙවෙයි. මොකද සර්ව සම්පූර්ණ මිනිස්සු ඇත්තටම මේ ලෝකේ නැහැ. ඒ කියන්නේ හැම ලස්සන කෙනෙක්ගේම පොඩි හෝ තියෙනවා පොඩි පොඩි වැරදි වීම් තියෙනවා. ඉතින් ඒකෙන් මට ප්‍රශ්නයක් නැති නිසා ඔයාලා ප්‍රශ්නයක් කරගන්න එපා ඒක. ඔයාලට මට උදව් කරන්න ඕන නම් මගේ පෝස්ට් එහෙම ෂෙයා වෙනවා. ඒ කියන්නේ මගේ ෆොටෝස් එහෙම ෂෙයා වෙන පෝස්ට් විදියට, ඒ කියන්නේ TikTok වල, එතකොට Facebook වල. ඉතින් ඒවා අයින් කරලා දෙන්න පුළුවන් නම්, ඒ කියන්නේ අයින් කරලම දාන්න පුළුවන් නම් ඒක තමයි ඔයාලා කරන මට ලොකුම උදව්ව. මගෙන් ෆ්‍රී අන්දන්න ගොඩක් කට්ටිය මට කතා කරලා තිබ්බා. ඉතින් මට එහෙම අඳින්න ඇත්තටම ආයෙත් උවමනා නැහැ. මොකද මගේ දවස මට හොඳට තිබ්බ නිසා. ඉතින් ඔයාලට ගොඩක් thank you මගෙන් එහෙම ඒ කියන්නේ කරලා දෙන්න ඇහුවට. මං වෙනුවෙන් කතා කරාට. මං වෙනුවෙන් කතා කරාට. මම නීතිමය පියවර අරන් ඉන්න දැනටමත්, නීතිමය පියවර අරන් ඉන්නේ මේ දවස්වල. ඉතින් ඒක නිසා ඔයාලත්, අදින් පස්සේ මගේ පෝස්ට් එහෙම ෆොටෝස් එහෙම ෂෙයා කරන්න එපා. මට ප්‍රශ්නයක් නැත්තම්. මට ප්‍රශ්නයක් නැත්තම් මොකද ඔයාලට කිසිම ප්‍රශ්නයක් වෙන්න විදියක් නැහැ නේ ඇත්තටම. ඒක නිසා, බොහොම ස්තුතියි කරන උදව්වක් විදියට මට ඇත්තටම, මගේ පෝස්ට් වීඩියෝ ෂෙයා වෙන එක මම නතර කරලා දෙන්න. ඒක තමයි ඔයාලට කරන ලොකුම උදව්ව මට කරන්න පුළුවන්. දැන් ඒ නංගි මේ ඔයාලට කිව්වනේ දැන් ඒක ප්‍රශ්නයක් නෑනේ. එයාට ප්‍රශ්න නැත්තම් ඔයාලත් ප්‍රශ්නයක් කරගන්න එපා ප්ලීස්. ඒකින්ද ෆොටෝ වීඩියෝ ටික අයින් කරලා දාන්න. ගෑනු ළමෙක්නේ. ඒ ළමට කරදරයක් නොකළ ඔයගොල්ලොත් වදයක් නැතුව මේ සමාජයට පොඩ්ඩක්.